සද්ද වැඩි. අද ඉන්නේ බලංගොඩ ටවුන් එකේ. ගෙදර ඉන්නේ. ගෙදර ඉඳලා ගෙදර පස්සේ වීඩියෝ එකක් ගන්න. අද තියෙනවා ගොඩගල වර්ක්ෂොප් එක. ඕගොල්ලෝ දන්නව ඇති. දැන් මම එකට යන ගමන් ඉන්නේ පොඩ්ඩක් පරක් වෙයි. මට යාළුවෙක් හම්බුණා. ඌත් එක්ක කතා කරගෙන දැන් ස්ටෑන්ඩ් එකට යන ගමන්. Few minutes later. guys පැල්මඩුල්ල ටවුන් එකට ආවා. පල්ලේ පැත්තට එන්න බස් තිබුණේ නැහැ. බලංගොඩ ටවුන් ඉතින් පැල්මඩුල්ලට ඇවිල්ලා පැල්මඩුල්ලෙන් දැන් ගොඩගලට යන්න හදන්නේ. කට්ටියම ගිහිල්ලා තියෙන දැන් මට ගියාට පස්සේ බැනුම් ආගෙන ඉල්ලත් තමයි තියෙන්නේ. මොනා කරන්නේ ඉතින් බස් නැහැ. මේකේ ගියොත් නම් හෙට වෙනවා යද්දි. කොහොමද ඉන්නේ 2000 years later. මේ තියෙනවා PNS තියෙනවා KFC තියෙනවා කවන්නයිගේ සිටිය තමයි ඉතින් ඉතින් guys දැන් අපි ඉන්නේ ගොඩගල ටවුන් එක මැද ෂෙඩ් එක ගාව ඉන්නේ DFCC බැංක් එකේ ඇඩදට්ටුවේ තමයි වර්ක්ෂොප් එක තියෙන්නේ. දැන් මම පට්ට වරක් කොයි 3:00 විතර වෙලා තියෙන්නේ. සුජීප් වෙනවා ඉතින් කාලා කන්නේ යනවා. කොහොමද වනේ? ඕනි ගෙදර. ආවේ නැහැ? බැරි වත්තා. කොයි DFCC එක තියෙන්නේ? අපේ ගෙදර. මේ තියෙන්නේ DFCC එක guys. අර තියෙන Star Kids pre school එක. මේ DFCC අපි ගිහලා බලමු. bounce දෙන්න. bounce දෙනවා මට මෝඩ දරු. හලෝ ජී. මේ ඔයා දන්නේ නැති හිපොප් කරන්නේදී ෂූස් දාන්නේ? ඒක කතා කියමු. ඈ? ඒ සෙරප්පු දාන්නේ. පේනවා ඇති පේන්නේ නැහැ නේද? මම වීඩියෝස් ටික දාලා පේන්නේ නැහැ නේ. ගේණියෙක් ගෙන අම්මේ. මෙච්චර කල් පාරියක්ක පාවිච්චි කරේ නැහැ. ගෙදර ලස්සනට තියන් ඉඳියේ. දැන් අද අරන් ඇවිල්ලා මේ. දෙවණියක අපි තැනකට දෙන්න ඕනේ. මොකද්ද කියන්න තියෙන අද දවස ගැන ඉතින්? අද දවසේ ඇත්තටම මට වෙහෙසකාරයි හැමදාම වගේ මගේ මේ කෑ ගහින්න හින්දා. ඒ වුණාට මට සතුටුයි මගේ ෆස්ට් වර්ක්ෂොප් එක. යුගීමයි දෙන්න මගේ ෆස්ට් වර්ක්ෂොප් එක. යුගී ඕගොල්ලෝ මේක කරන්න හම්බෙච්ච එක ගැන සතුටුයි. යුගී ජීවත් ෆෝන් එක ළමයෙකුට. ෆොටෝ දාලා ගන්න. මැනුවල් දාලා ගහපන්කො ඇඩ්ජස්ට් කරලා. මැනුවල් දාගෙන වීඩියෝ. මේ දැන් ඇවිත් තියෙන්නේ. වෙලා මේක පස්සේ කල්ලා ගන්න බැරුව පොඩ්ඩක් වැඩි අලවුණා. මොනවාද බං ගොඩ වෙලා මේ කරන්ට් එක ගත්තේ? කරන්ට් එක කොහෙද? ඉතින් කරන්ට් එකේ අර ජෙනිය ඔන්නුනේ සිංගල් ජෙනිය ඔන්නුනේ. අන්නතර ඉඳගෙන ඉන්න ෆොටෝ ගහන එක මූ ෆොටෝ ගහනවා. මූ ආයේ ලොග් එකක් කරන්න මූ වැඩක් නැහැ. පවන් තාත්තා නේ. පවන් තාත්තේ නෙවෙයි. පවන් තාත්තයි සුජීත් මහප්පයි. guys මම තමයි වර්ක්ෂොප් එක ඉවර වෙන්නේ. කට්ටිය ඉන්නවා දැන් දැන්. හොඳ වර්ක්ෂොප් එකක්. හොඳ වර්ක්ෂොප්. ඒ වෙලාව මෙච්චර ඩාන්සින් කරන අහ කට්ටිය ඉන්නවා කියලා ගොඩක් හිටියා. ගොඩක් හිටියා. වර්ක්ෂොප් එක ඉවරයි. වර්ක්ෂොප් එක ඉවරයි. කම්මැලි යාළුවනේ. කම්මැලි කට්ටිය ගිහලා මට හරි පාළුයි. කම්මැලි එලා මාද දවසට ගොඩකවෙලා දිල්මිතක බ්ලොග් එක දැන් ඉඳන් හැමදාම වගේ අක්ක තමයි ඊට ටික අද වර්ක්ෂොප් එක ඉවරලා මල කෙලියාවේ වැටෙනියා වර්ක්ෂොප් එක මේ මාව පේනවද? ඕක ඔවත් දායිද දන්නේ නැහැ. Ooh, that's a good one. අනේ ඔයා අල්ලගන්න කෙනා මං කියන්නේ. අද වර්ක්ෂොප් එක ඉවරලා ඒ කියන්නේ ඊයේ දිල්මිතක බර්ත්ඩේ එක තිබෙන නවම්බර් 5 අද නවම්බර් 6 තමයි අපේ ගොඩකල वर्कशॉप पे करीब इधर वर्कशॉप पे करेला ये दिन में तो बर्थडे पे सेट करने वाले निशा बेरी उन निशा आप याद है यार सरप्राइज पार्टी देन प्लान करा इतनी केक खदला कोम कला पवन ले इधर आप लोग को भी ऐसे देन केक खाई बनांगी दावे यार केक खाई तो गान लागी हिनावे तो गान लागी मैं आगे दो केक खाई बनांगी दावे हेलो की पार्टी में यार है आप भी हमें का करना और गैंगिला देना
මොකද කියන්න වැදුනනේ. ඉතින් දිල්මිට දන්නේ නැහැ මෙහෙම සර්ප්‍රයිස් පාඩක් කෑන්ස් කළා කියලා අපි පවන් එක්ක දිල්මිටව තිබ්බ බොරුවක් කියලා. අපි පවන් ලැගදට යනගම් ඉතින් දැන් දන්නවා දිල්මිට පස්සේ එනවා කියලා. ඔව් දිල්මිට දැන් දිල්මිතයි පවන්නයි අය ටවුන් එකේ. දැන් දිල්මිතගේ බ්ලොග් එක කරන්නේ අපි. දිල්මිටගේ බ්ලොග් එක කරන්නේ අපි. මේක පවන්නයිලා අම්මා. මේක පවන්නයිලා අම්මා අපිට full support එකක් දෙනවා දිල්මිතගේ කේක් එකේ තියෙන තැන හදන්න. full support එකක් දෙනවා. මේ ඉන්නේ නෙත්මි, තරු, ජීන්, සුජිත් පුවන වැඩක් නැහැ. මේ ඉමාය අක්කා. මෙන්න පවන්නයිලා මල්ලි. පිට්ටයක් දාන්න. අලුත් මූණ vlog එකට දිල්මිතගේ. හරි. නිකන් වැඩක් බලා යනවා. මම මේ බැලුම ගැට ගැහුවා දැන්. නෑ අපි මේ දිල්මිට එන්න කලින් හායි කියන්න. ඉන්න මේ තියෙන්නේ යුගීස ගෝවින්ද. යුගීස ගෝවින්ද. කේක් එක. ඒක ලස්සන. කෝ කවුද කේක් එක හැදුවේ? කේක් එක හැදුවේ කවුද? මෙයාට දෙන්න. මෙයාගේ කේක් රසයි ඇත්තම කිව්වා. කේක් ඔයා අයින්ට එන්න ඔයා නෙමෙයි කේක් හැදුවේ මෙයා තමයි කේක් හැදුවේ. නයිස්. මෙයා ඉපැත්තට අවුල මොකද තියෙන්නේ? ඌට උගේ පැත්තට මෙන්න මේ පැත්ත. අන්න එහෙම දාවලා කියවනවනේ මේ තියෙන්නේ කේක් එක. හැපි බර්ත්ඩේ මල්ලි සිකියුරිටි ගාඩ් එකෙන් දාලා තියෙන දිල්මිතෙන්කම් බලන්න කියලා. කොල්ල වැඩක් නැහැ. ඔබ දැන් දිල්මිතත් නැහැ තාම. පවන්නයියක් නැහැ. අපිට බඩගිනේ පාරේ වාහනත් යනවා. හරි දිල්මිතව සර්ප්‍රයිස් කරන කට්ටිය හැංගිලා ඉන්නේ. මේ කට්ටිය හැංගිලා ඉන්නවා. මේ කැන්ඩල්ස් කියන්න බැරිමයි. Really loud. You get it. කොහෙද යන්නේ වරෙන්? ඒ ඉති පන්දා පාත් කරලා තියෙන වරෙන්. අම්මට. තව පොඩ්ඩෙන් එළිය යකෝ මම. කේක් කපන් කේක් කපන්. මේ ෆොටෝ ගහන සවුල් වල වීඩියෝ එක කරන්නේ. අදෝරි. vlog එකට විතරයි වීඩියෝ එක. vlog එකට වීඩියෝ එක. අලි ඕලෙන් කියන්නේ පාදේ. happy birthday. Happy birthday to you. Happy birthday to you. Happy birthday, dear. Happy birthday to you. Kapan ada? Kapan? Foto gahan taruh. sorry. ෆොටෝ ගහපන් කෙලින්ද? කාගේ නේකද? මෙහෙම? ආයි එක්ක කරලා දෙන්න. අක්කේ ගෝ. කාගේ නේකද නෙට් උනා? කා හරි පස්සේ දාන්න පොඩ්ඩක් ඉන්න. vlog. Please vlog. පවන්නයි ගෝ. වැඩිපල් පිළිවෙලද? Yes. මායක් කම්තු කුණා තවදී. ඊළඟට ඉන්නේ මායක් ගා. Net me go. මම බලන් හිටියේ කවුරු හරි ඇවිල්ලා අල්ලන ගන්න. මේ කාගේ නේකද? යන්න කර. තාම කිසි අයිඩියා එකක් නැහැ මොකක්ද වෙන්නේ කියලා. අනේ මට නම් අයිසින් පැත්තෙන් කාඩ් ඈ. මේ වරෙන් දාගත්තා නේද? ගත්තා. පෝට් එක කතාරේ ඉන්න බණි මොකාරේ.
පවන්ලා ගෙදර කට්ටිය සහයෝගය දැක්ක ඔයාගෙන් ඕත්‍රා. අය. කන්න. Happy birthday. Allah nidiya koyala vende. Malina. දැන් ඔතනට යන්න. අම්මට කේක් ඩීසන් එකක් ඇවිල්ලා තියෙන්නේ. හරි. ඔව් ඇත්තම කියනවා අපේ පුළුවන් විදිහට හැමෝම ගානි ඉතින් ඔක සෙට් වෙන්න නැත්නම් මාරු ගන්න පුළුවන්. අපි බැලුවේ නැහැ. ඔව් අපේ කෝල් අපි දැක අපි දැක කෝල් වලින් තමයි. ඇත්තට දැක්කේ නැහැ. Oh, original answer one. Chocolate pudding alane. Bro, coin marana. Wow. හරි අඬන්න එපා. ඔක තියන්න. අපිට බඩගිනි මට කේක්. දැන් ඇවිල්ලා කේක් පීෂෙනි. වැඩේ ගොඩ. ටම්ප. ඉතින් guys Sirahol. මේ ඉතින් guys හිතුවේ නෑ තියන්නේ අඩුව මේ හිතුවේ නෑ ඇත්තටම කිසිම හිතාගන්න බැරි වුණා මම මේ ඉතින් අද අපි කට්ටිය වර්ක්ෂොප් එකට සෙට් කරා මේ අපි මම හිතුවේ කට්ටිය අද නෑ ඉඳී කියලා මම මේම සීන් එකක් නම් කීරවත් හිතුවේ නෑ සර්ප්‍රයිස් වුණා උඩින්ම සර්ප්‍රයිස් වුණා මට මෙච්චර කාලයකට තිබිච්ච වටිනම බර්ත්ඩේ සිරාව නෑ අතර මූවී සර්ප්‍රයිස් එක යේ වචන කියවෙන්නේ නැහැ ඔයාලට කියවෙන්නේ ඉතින් ගොඩක් thank you මාරියක් කයිපිය යන්නේ ජීන් තරුයිනා සුජීප්ගේ දෝනිගේ එක පට්ටහය එල ඕඩර් තියෙනවා නම් දාන්න පවන්නයලා ගෙදර කට්ටිය මම අක්කා ආකාශ් ඉතින් නෙත් බිල වලලින් තියෙන ඔක්කොටම thank you ආදරේ බත් කෑවද චුට්ටක් But instead you chose a real world. Yeah, you've always been a savage. Oh, you've always been a bad chick. I don't care if you got issues. Daddy left, but I'm with you. So come with me and never look back. We're living life like a badass. Oh, you couldn't be. ගෙදර ඉන්නේ ගෙදර. ඉතින් guys එහෙම තමයි මගේ බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරේ. සර්ප්‍රයිස් වුණා අම්මට සිරි වෙන්න. එදා කොහොම හරි පවර් කට් එකයි ආතල් දැම්ම වෙඩිච්ච ඉඳයි ඉවර කරන්න අමතක වුණා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනවා. බයි බයි.